හිතවත් දෙමව්පියනි ඔන්න අපි අලුත් දවසක අපේ සුවේති දරුවෝ YouTube channel එක හරහා එනවා ඔබව හම්බෙන්න ඔබත් එක්ක සාකච්ඡා කරන්න තවත් රෝගී තත්ත්වයක් ගැන. අද මම සාකච්ඡා කරන්න හිතන් ඉන්නේ ලදරුවන්ගේ විශේෂයෙන්ම පිරිමි ළමයින්ගේ වෘෂණ කෝෂයේ ඇති වෙන්න පුළුවන් හදිසි සංකුලතා. හදිසි සංකුලතා වලට අයිති වෙනවා torsion of testes ඒ කියන්නේ වෘෂණයේ ඇමරීමක්, torsion of appendix of testes ඒ කියන්නේ ටෙස්ටිස් එක ඇතුලේ තියෙන පොඩි පටලකයක් ඉබේම විනාශ වෙනවා. එපිඩිඩිමෝකයිටිස් ඒ කියන්නේ වෘෂණයයි වෘෂණයේ නල පද්ධතියයි පැසවල. ඊට පස්සේ හර්නියා සහ හයිඩ්‍රසීල් කියන තත්ත්වවල අතුරු ආබාධ වෘෂණය පහළ වෙන්න පුළුවන්. ඊට අමතරව බරවා පණුවන් විශේෂයක් සම්බන්ධයෙන් එන පණුව මාරුවක් වෘෂණයේ පහළ. ඒ වගේම ඉන්සෙක්ට් බයිට් එකක් පොඩි සතෙක් වෘෂණයට විදලා මේ තත්ත්වය ඇති වෙන්න පුළුවන්. මේ කිසිම දෙයකට අපිට දාගන්න බැරි ආසාත්මිකතාවයක් කියලා අපි සැක කරන ඉඩියෝපැතික් ස්ක්ලෙරොටික් ඉඩිමා කියන එකත් මේ හදිස්සි සංකුලතා ගණයට අයිති. මේකට අපි ඉංග්‍රීසියෙන් කියන acute scrotum කියලා. සිංහලෙන් වුණනම් අපිට කියන්න පුළුවන් වෘෂණයේ හදිස්සි අවස්ථාව කියලා. දැන් මේක ගැන සාකච්ඡා කරන්න ඉස්සෙල්ලා පොඩි අදහසක් ගන්න පුළුවන් නම් මොකද්ද වෘෂණය කියලා ඒක හරි වැදගත්. කලින් අපි කතා කරපු විදිහට වෘෂණය හැදෙන්නේ බඩ ඇතුලේ. වෘෂණයේ රුධිර පද්ධතියයි වෘෂණයේ නාල පද්ධතියයි එක හිමීට බඩේ බිත්තිය දිගේ එනවා ඉන්ගැනල් කැනල් එක හරහා ඇවිල්ලා වෘෂණ කෝෂය තැම්පත් වෙනවා. මේ තැම්පත් වෙලා අවුරුදු එකමාරක් දෙකක් යනකොට වෘෂණය වර්ධනය වෙන්න පටන් ගන්නවා. වර්ධනයට අවශ්‍යයි සාමාන්‍ය තත්ත්වයකට උෂ්ණත්වය පවත්වාගෙන යන්න. මෙයා හරිම උෂ්ණත්ව සංවේදී. ක්‍රිමාස්ට්‍රික් කියලා මසල් එකක් තියෙනවා මේ උෂ්ණත්වය සංවේදී එක තියෙන්නේ වෘෂණ කෝෂය වහගෙන වෘෂණ කෝෂය වටා. ඉතින් වැඩි රස්නය නැති අවස්ථාවක ඒ කියන්නේ පරිසරයේ හීතල අවස්ථාවක මේ වෘෂණ කෝෂය වටේ තියෙන ක්‍රිමාස්ට්‍රික් මසල් එක සංකෝචනය වෙලා වෘෂණයේ හිමීට බඩ ඇතු විදිහට තල්ලු කරලා අවශ්‍ය උෂ්ණත්වය ලබා ගන්නවා. හැබැයි ගොඩක් ඇඟ රස්නේ නම් උෂ්ණත්වය පාලනය කරනවා. දැන් ඔයගොල්ලන්ට තේරෙනවනේ මේ උෂ්ණත්වය පාලනය කිරීමේ ප්‍රධානම කාර්යය කරන්නේ ක්‍රිමාස්ට්‍රික් මසල් එක හරහා. ක්‍රිමාස්ට්‍රික් මසල් සංකෝචනය වෙනවා. ක්‍රිමාස්ට්‍රික් මසල් එක අවශ්‍යලාවට රිලැක්ස් වෙනවා. මේ ක්‍රිමාස්ට්‍රික් මසල් එක සමහරක් ළමයින්ගේ සමහරක් කාලවලට ඉතා තීව්‍ර විදියට අනවශ්‍ය විදියට සක්‍රිය වෙලා වැඩ කරන්න. විස්තර කරපු දරාට දෙන්නේ නැති වෘෂණය දිග නල පද්ධතියයි දිග රුධිර වාහිනියයි එක්ක නිකන් අඹ ගෙඩිය නැට්ටේ එල්ල තිනා වගේ තමයි තියෙන්නේ. දැන් ඔය ඇකියුට් වේගයෙන් උඩට යන වෘෂණය ඒ නල පද්ධතිය වටේ ඇඹරෙන්න පුළුවන්. නල පද්ධතිය වටේ ඇඹරුණාම රුධිර සැපයුම විනාශ වෙලා නැවතිලා වෘෂණය විනාශයටපත් වෙනවා. වෘෂණය විනාශ පිරිමි ළමයා කියනවා අම්මලා තාත්තලාට ගිහිල්ලා එකපාරටම යාගේ එක පැත්තක වෘෂණය ඉදිමුණා. වෘෂණය අල්ලන්න බැරි තරම් රිදෙනවා. එයා අඬනවා, ඇවිදින්නත් බෑ. වෘෂණය ගිහිල්ලා උඩ හිර වෙලා වගේ තමයි තියන්නේ වෘෂණ කෝෂය. දැන් මේ தত্ত্বය දැක කරනකොට අපිට තවදුරටත් බලන් ඉන්න බෑ. වහාම ඉක්මනට ශල්‍ය පහසුකම් දෙන රෝහලකට යන්න වෙනවා. එතකොට ඒ රෝහලේදී පරක්කු කරන්න නැතුව මොකද අපිට පැය 4ක 6ක කාල පරාසයක් වින්ඩෝ එකක් තමයි මේක බේර ගන්න තියෙන්නේ. හදිසි සත්කමක් කළා මේ ඇඹරිච්ච වෘෂණය දිගාරින්න ඕන. දැන් දිගාරලා විතරක් මදි. ආපහු උඩට යනක නවත්තන්න වෘෂණ කෝෂයේ බිත්තියේ මේ වෘෂණය අපි ගැට ගන්නවා. ඒක අනිත් පැත්තේ වෘෂණෙත් එන්න පුළුවන් ඉඳලා ඒ පැත්තත් මේ අවස්ථාවේ ගැට ගන්නවා. හැබැයි අර කල්පහුව වෙලා ළඟට එන ළමයින්ගේ වෘෂණ අපිට බේර ගන්න බැරි අවස්ථා තියෙනවා. ඒකට ඒ වෙනකොටත් වෘෂණ විනාශ වෙලා ඒගොල්ලෝගේ විනාශ වෙච්ච වෘෂණ අපි අයින් කරලා අනිත් පැත්ත හයි කරනවා. ඒ පැත්ත උඩට යන වේගය අඩු කරනවා. ඔන්න දැන් තේරෙනවානේ acute torsion of testis කියන්නේ පැය 4-5ක් ඇතුළත ශල්‍ය ප්‍රතිකාරයක් අවශ්‍ය හදිසි අවස්ථාවක්. මේකෙදි සමහරක් කරලා අපි ස්කෑන් කරන්න පුළුවන්. හැබැයි ස්කෑන් එකේදී වෘෂණයේ රුධිර සැපයුම ගැන අදහසක් ගන්න නම් වෘෂණය විනාශ වෙලා තියෙනවා. නැත්නම් හරි අමාරුයි කියන්නේ. දැන් මේ වගේම ළමයි එකපාරටම වෘෂණ කෝෂය අල්ලගෙන රිදෙනවා කියලා කියන්න පුළුවන්. වෘෂණ කෝෂයේ අමතර තියෙන පටලයක් ඇඹරිලා. ඒකට කියන්නේ අපි torsion of appendix of testis කියලා. ඒක භයානක විදිහට මතුනාට ඔපරේෂන් කරාම අපිට තේරෙනවා මේකේ දීර්ඝ කාලින කිසි ප්‍රශ්නයක් නැහැ. වර්ධනයේදී අනවශ්‍ය කැලලක් ඒක අයින් කරාම. දැන් මේ වගේම රිදිලා
ඉදිමිලා රතු වෙලා අල්ලන්න බැරි අනිත් අවස්ථාව තමයි වෘෂණයේ සහ වෘෂණ නල පද්ධතියේ පැසවන ඉන්ෆෙක්ෂන් එකක්. අපි කියනවා එපිඩිඩිමෝකයිටිස් කියලා. දැන් කොහොමද විස බීජ යන්නේ වෘෂණයට? ඒ ඔයගොල්ලෝ දන්න වෘෂණයේ ධාතු ගෙනෙන නලයේ ගිල්ලා මුත්‍ර මාර්ගයට සම්බන්ධ වෙනවානේ. ඕක මේක එක දවසේ වෙන දෙයක් නන් නෙවෙයි. ලදරුවා මුලින්ම කියනවා එයාට යුරින් පාස් කරනකොට පොඩ්ඩක් රිදෙනවා කියලා. පෙරහමේ හැරව දකින්න පුළුවන්. කලින් ඉතිහාසයක් තියෙනවා කලින් මුත්‍ර පැසවපු. ඒ මුලින්ම යටි බඩට දැනගන්න පොඩි උණ තත්ත්වයක් තියෙනවා. ඊට පස්සේ හිමීට වෘෂණ ඉදිමිනවා. හැබැයි එක පාටම මේ තමයි අන්තිම අවස්ථාව මතුවේ. දැන් මේ අවස්ථාවට මොකද කරන්නේ? මේ අවස්ථාව අපි සැක කරනවා නම් අපිට ඒක ස්කෑන් පරීක්ෂණයකින් තහවුරු කරගන්න පුළුවන්. ඇන්ටිබයොටික් බොන්න දීලා මේක පාලනය කරන්න පුළුවන්. විටින් විට පැසවෙනවා නම් අපිට විස බීජයන කාරණේ හොයලා පෙරහම අයින් කරන කාර්යය. එයාගේ මුත්‍රා මාරුවක් වෙනවා නම් ඒකට සුසු ප්‍රතිකාර ලබා දෙන්න සිද්ධ වෙනවා. අනිත් කාරණා තමයි අර ඉන්ගනර් කැනල් එක දිගේ එන වතුර සහ හර්නියා වල අතුරු ආවා. දැන් හර්නියා ගත්තොත් හර්නියා එක එළිය හිර වෙන්න පුළුවන්. ඒකේ රුධිර සැපුම නවතින්න පුළුවන්. අපිට කියන ස්ට්‍රැන්ගුලේටඩ් හර්නියා කියලා. ඒක මේ හර්නියා එකක් ඇවිල්ලා තිබුණා. මේ ඒක තමයි මේ අද හිර වුණේ කියලා. හයිඩ්‍රසිල් එකත් එහෙමයි. වතුර ටික පැසෙව්වම ඒකත් රතු වෙලා ඉදිමිලා උණත් අරගෙන අල්ලන්න බැරි තත්ත්වයකටපත් වෙන්න පුළුවන්. එතකොට ඒකට අවශ්‍ය ප්‍රතිකර්මය කරන්න පුළුවන්. එතකොට ඔය වෘෂණ කෝෂය ඇතුලේනේ පරිබාහිරව මම කතා කරන්නේ අර බරවපන විශේෂයක් ඇවිල්ලා ගෙඩි හදාන්න පුළුවන් කියලා. ඒවයි මූලික අවස්ථාවේදී රතු වෙලා ඉදිමිලා මේ වතු වෙන්න පුළුවන්. එතකොට අපිට හිතන්න වෙනවා මේක torsion of testes ද දන්නේ නැහැ කියලා. ඉන්සෙක්ට් බයිට් එකක් රතු වෙලා ගොඩාක් වෘෂණ ඉදිමෙන්න පුළුවන්. හැබැයි ගොඩක් කරාට බයිට් මාක් එක පේන්න තියෙනවා. අවශාන වශයෙන් අර අපි ආසාත්මිකතාවයක් කියලා අපි සැක කරන ඉඩියෝපැතික් ස්ක්ලෙරොල් ඉඩියමා කියලා තත්ත්වයක් තියෙනවා. ඒකෙදි මුළු වෘෂණ කෝෂ දෙකම ඉදිමිලා ශිෂ්ටයක් ඉදිමෙනවා. හැබැයි ගොඩක් කලකට වෘෂණය රිදෙන්නේ නැහැ. ස්කෑන් එකෙත් නෝමල් කියලා තමයි එන්නේ. ටෝෂන් එකක් නැහැ කියලා ඉන්ෆෙක්ෂන් එකක් නැහැ කියලා. අනික ස්කෑන් එකේ අඳුර ගන්න පුළුවන් ඒ ඉදිමිච්ච වෘෂණ කෝෂයේ බිත්තිය ආසාත්මිකතාවයට දෙන බෙහෙත් වලින් මේක පාලනය කරගන්න පුළුවන්. හරි. දැන් අද අපි කතා කරේ හදිස්සියේ වෘෂණවල ඉදිමුන් තත්ත්වය. හැබැයි ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕන වෘෂණයේ වල ඉදිමින් තත්ත්වය කාලාන්තරයක් තිස්සේ පවතින ඒවා වෙන්නත් පුළුවන්. ඒතකොට ඒවා හයිඩ්‍රසිල් වෙනවා, ඒවා හර්නියා වෙනවා. සමහර විට වෘෂණවල වැරිකොසෙල් කියලා අසනීපයක් තියෙනවා. සමහරක් වෙලාවට වෘෂණයේ පිළිකා එන්න පුළුවන්. අපි ඒවා අවස්ථානුකූලව පස්සේ සාකච්ඡා කරමු. ඉතින් ඔයගොල්ලෝන්ට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න අපි ඒක සාකච්ඡා කරමු. නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් සුබ දවසක්.